சுனிலும் நிமலும் நல்ல நண்பர்கள். இவர்கள் இருவரும் தங்கள் கிராமத்தில் ஒரே பாடசாலையில் ஒரே வகுப்பில் கல்வி பயிலுகின்றனர். சுனிலின் தந்தை நிலும் பண்டாரே, தாயின் பெயர் நிலும்குமாரி ஹாமி. சுனில் செல்வாக்குள்ள செல்வந்த குடும்பத்தினைச் சேர்ந்தவன். நிமல் வறிய குடும்ப பின்னணியை கொண்டவன். நிமலின் தந்தை ஒரு கல்லுடைக்கும் தொழிலாளி. ஆனால் சுனிலும் நிமலும் நெருக்கமான நட்பினை கொண்டிருந்தனர். இதனை சுனிலின் பாட்டியான மகாகுமாரி ஹாமி விரும்பவில்லை. ஒருநாள் சுனிலும் நிமலும் பாடசாலையிலிருந்து வீடு வரும்போது வரும் வழியில் மாங்காய் பறிக்கின்றனர். அப்போது இருவரிடையும் சிறு சச்சரவு ஏற்படுகிறது. பின் சுனில் இதனை எண்ணி வேதனை அடைந்து நிமலை தேடிச் செல்கிறான். நிமல் தன் தந்தையின் கல்லுடைக்கும் வேலைத்தளத்தில் தந்தைக்கு உதவி கொண்டிருக்கிறான். சுனில் எங்கே சென்று விட்டான் என்பதனை அறியாத அவனின் குடும்பத்தினர் சுனிலை தேடி அலைகின்றனர். Sutimala
हसे तरु इनहे कटु अकुले मल एहरे। सुधु अप्पो ऐ अद तानी एम को अपे लामिया अन्न अरे हे ना ऐ सुधु अप्पो तेक ना आवे नी मल्ला द मात तेक तरह वेला ऐ एम सुधु अप्पो तेक ना हैं बे कटे पिट्टू द गप अने अने नी मल्टे कहाँ ने पां मामा इससे ला दुवला आवे सुधु अप्पो इंद मांगी वसनो නැත්තම් උඹව හැම ගහනවා බලපන් සුදු අප්ප කොච්චර උඹට ආදරේද කියලා ඇයි උඹ සුදු අප්ප දාලා තනියම එන්නේ දුමන් ගෙදර හාල වරෙන් අක්කත් එක්ක කල්කඩන සුදු අප්ප පරිස්සමෙන් සුදු අප්ප ගණන් සේරම හරිද පුතා හරි මට මැල්ලුම් බෙදන්න එපා එහෙනම් බෝංචි ටික ටිකක් බෙදන්න ඇද්ද හොඳටම ඇති කරවල එක කෑල්ල මේ මොන මස්ද එළු මස් मुकद दो नै मे गल बंडागे कोल्ला पुतागे पंतियलु हैबेट मुकद दुगे नाम निमल्लु निकां उगन्नने के हेने तमाई ओय दहा पादुरावे उं लोको स्कूल वलते यानो उंबे हेम मुत्ते के कथा करन यान्ने एया तम्मी ओन्ने इतिम प्रश्न अहन्न पटन गत्ता एपाई कियन्ने एपा हिंदाई कियने दे अहपन लामियो Thank you.
පුරා දවස් 30ක් ඔවුන් රෑ දවල් නොබලා යාත්‍රා කළා. ඒත් මහ සමුද්‍රයේ කෙලවරක්වත් ගොඩබිමක්වත් ඔවුන් දැක්කේ නැහැ. මුහුද එන්ට එන්ටම සැරුණා. පොල් ගස් තරමුස රළ ඔවුන්ව වට කරගත්තා. අලිතරම් විශාල මාළු නැව වටේට මතු වුණා. හරියට කෑමක් නිින්දක් විවේකයක් නැතුව හෙම්බත් වෙච්ච යාත්‍රිකයන් තුල කොලොම්බස් ගැන වෛරයක් හටගත්තා. ඒ කොලොම්බස් කලබල වුණේ නැහැ. ඔහු දිගටම ඉදිරියටම යන්න ආස කළා. මාස දෙකකට පස්සේ කොලොම්බස්ගේ හිත දුර්වල වේගෙන එනකොට තමයි ඔවුන් ගොඩබිමක් දැක්කේ. නිමල් මාත් එක්ක තරහද? නෑ. මං ආයි තවත් එක රණ්ඩු කරන්නේ නෑ නිමල්. රණ්ඩු කරාට කමක් නෑ සුදු අප්පෝ. පුතේ. ඒ අපේ අම්මා. මං යනවා. මාත් එන්න. ඔයා එන්න එපා. එයි. මං යන්නේ ගල් වලට. අප්පච්චිට දොව්වෙන්ට. ඒක තමයි මාත් එන්න හැදුවේ. ඔයාට ගෙදරින් බණි. ඒක මං බලා ගන්නම්කෝ. බලාපන් වත්ත පල්ලෙහාටවත් ගිහිල්ලාද කියලා කරබල වෙන්න එපා ඩෙංගිරි හාමුදුරු සුදු අප්ප කොහේ හරි ඇති මේක තමයි අපේ ගෙදර යමු ඇතුළට වාඩියෙන් මම්මේ බැලුවා කවුද කියලා සුදු අප්පු නෑ අනේ සුදු අප්පුට හරියට ඉඳ ගන්නවත් තැනක් මෙහෙ නෑනේ නෑ මෙතන හරි හොඳයි අපේ ගෙදරවත් නෑනේ මේ වගේ හොඳ තැන හැබැයිට ඔය ලැජ්ජ නැතුව ඕකත් තරම් ආව නෑ සුදු අප්පුට පෙන්න පෙන්න කන්ද ඒකට කමක් නෑ සුනිල් මගේ යාළුවෙක් සුදුවප්පු කියපන් පුතා නැත්තම් සෝලි තියයි අපිට වලව්වෙන් අප්පච්චි කතා කරනවා ඉක්මන් කරපන් පුතා වතුරු ගබ්බී පම් පුතා ඉක්මනට පලයන් අප්පච්චි බලාගෙන ඇති එහෙනම් අපි යමු
මට සුදු අප්පු කියන්න කිව්වේ? වලව්වත් අන්ට නම්බු දීලා කතා කරන්න කියලා තිනවා. කවුද කියලා කියන්නේ? නිලුම් බණ්ඩාර හමුදුරු. ඒකට කාරි නෑ. මට සුදු අප්පු කියන්න එපා. සුනිල් කියන්නේ. නිමල් මාත් එක්ක තරහද? නෑ සුදු අප්පු. චී. මට සුදු අප්පු කියන්න එපා. අප්පච්චිට එවුනොත් මට ගහවි. ඒයි වලව්වත්තන්ට එහෙමයි කතා කරන්න කියලා තියෙන්නේ. ඒ වුණාට කමන්නේ නැහැ. මට සුදු අප්පු කියන්න එපා. සුනිල් කියන්නේ. අප්පච්චිගෙන් මට ගුටි කන්න ආයෙනම්. ඇයි? ඔයාවත් එක්කගෙන ආවයි කියලා. මාව එක්කගෙන ආව කියලා ඇයි ඔයාගේ අප්පච්චි ඔයාට බනින්නේ? ඔයාගේ අප්පච්චි අපේ අප්පච්චිට බනින්නේ හින්දා. ඔයාගේ අප්පච්චි කැමති වෙන එකක් නෑ ඔයා මෙහෙනවට. ඒගොල්ලෝ හිතාවි අපි ඔයාව ගෙන්න ගන්නවයි කියලා. මට මගේ පාඩු ඉන්න දෙන්න බැරියයි. මං ගියාත් මේ පව් කරන්නේ නැති නිමල්. ඔයාට පිස්සුද? ඔයා දන්නේ නැහැ ඔයා කොච්චර පින්කාරයෙක්ද කියලා. සුදු අප්පු වගේ ඉන්න මටත් ලැබෙනවනම් කොච්චර හොඳද? මං කරපල්ලා දැන් හොඳටම පරක්කු වෙලා. අප්පච්චි කතා කරනවා මම යන්න. ඔයා යන්න. මං පස්සේ එන්න. නෑ එපා ඔයා ගෙදර යන්න. ඔය ඔයත් මාත් එක්ක තරහ වෙන්න හදන. මං උගුරු ලේරහ වෙනකන් කෑ ගැහුවා. ඔබ මොකද පරක්කු වුනේ? පුළුවනිද තනියම ඔය වැඩේ කරන්න මංගෙන් මීම වැඳලා එනකම්? පුළුවනි. එහෙනම් ඔබ එහෙම එහෙ දුවන්නේ නැතුව ඔය වැඩේ කරපන්. මං ඉක්මනට එන්න. මටත් මිටියක් දෙන්න නිමල්. ඔයාට මේ වැඩ කරන්න බෑ. මේවට පුරුද්ද තියෙන්න ඕනේ. ඔයාගේ ඇති දියපට්ටේ ඇයි? එහෙනම් වා කරන්නේ. මට මේක පුරුදු වෙලා හින්දා ගාණක් නෑ. මමත් පුරුදු වෙන්න. ඔයා මොකටද ගල් කඩන්නේ? අපිට හාල් ගන්න. ඔයාට වැරදිලා ගල් කඩන්නේ පාරට දාන්න. ඔව්. ගල් කඩන්නේ පාරට දාන්න තමයි. ගල් කැඩුවාම අපට සල්ලි හම්බ වෙනවා. අපි එවෙන් හල් ගන්නවා. මොකද? මුකුත් නැහැ. මුකුත් නැති වෙන්න බෑ. මගේ අත රිදෙනවා නිමල්. ඒක තමයි මං කිව්වේ. කො බලන්න යගේ අත? කො බල
वाग्यात गोरोसियला अनिमल गल कडुवा मेम तमाय कोबा नोयाग्यात ओयाग्यात हरी सिनिदु ए आपे कार एक मंग हेंगेन्ना मुकदमे तो तरक्की नहीं थे ऐ स्कूल नहीं लाए ना आवा बतूत क्या है वा इधर पसे कोई गया था ने और बेरे तो टमाटर गिन बालन अने ओ पुती गिन बेर बहुत फंदा ही नहीं थे बात है चर विश्व अपने वो कोल्ले कुनामे इन्हें इतना हमें अभी दिन देना कंडो बुद्धिया मी इन्हें मेक डनी तेंगे अत पाए दिखे वायसन अरे की पीरी हे बैठी अम्मा अत अम्मा कहीं उतले पोडन अदर करे उब खट वहाँ हेमे कट खट दाने मुकुत किया अंडे बा सेरों सात दिनों को रहतूल टिया आदें कूद दाद अम्मा है मदा मत किया नोटी करने खावदावत माली टा गहन ने Thank you.